උදාහරණයක් තෝරගන්න කියන්න. මුතුමා තෝරගන්න එකයි කියලා ආර්ය අෂ්ටාංග මාර්ග විසරන්නේ නැහැ. ඉතින් නෑ නිවන් මඟ විසර නිවන් මගේ සම්මා සමාධිය මොකද උන්වහන්සේ අහලා බලන්න. ඒකත් නෑ, සම්මා ධ්‍යාන සමාධි වැඩිමකුත් මොකද නෑ. සම්මාද වඩන්නේ කෙසේද? කෝ උදේවැය ඥානෙ. කෝ සම්මා සමාධි චතුර්ථ ඥානෙ කෝ? සම්මා සමාධි සම්මා ඥාන විමුති ලබන්නේ කොහොමද? දැන් මේකට ඉතින් මඟ මොකද්ද? ප්‍රථම ඥානෙ වඩන්නේ කොහොමද? කර්මස්ථානයක් වඩන්නේ කොහොමද? ඒතං සන්තං වඩන්න ඒතං කොහොමද? වඩනවාද? ඒ ටික ඒක නැත්තම් ඒක කියලා දෙන්නේ නැත්තම් නිවන් මඟ කියලා දෙන්නේ නැත්තම් මඟ නැත්නම් ඵල ලබා ගත්තේ කොහොමද? මඟ ඵල ලබා ගත්තේ කොහොමද? රාගයට ප්‍රතිවිරුද්ධව අසුභේ වැඩුවා නම්, ද්වේෂයට ප්‍රතිවිරුද්ධව මෛත්‍රී වැඩුවා නම්, නිච්ච සුඛත් භාවයට ප්‍රතිවිරුද්ධව අනිච්ච දුක්ඛ අනාත්ත වැඩුවා නම්, ඒ ක්‍රියාකාරකමට යම් දැක්මක් දැනටම පෙර ගමන් කරු වශයෙන් බලගෙන විලද නැද්ද? මොන වගේ දැක්මක්ද? මේ උපදින්න යන රාගයෙන් ද්වේෂයෙන් මෝහයෙන් විදි නිදහස් විය හැකි, විදි නිදහස් විය යුතුයි කියන දැක්ම. අන්න බුදුහාමුදුරුවෝ පෙන්වා දීලා තියෙනවා එහෙම නම් සම්මා දිට්ඨි පුබ්බං. අන්න බුදුහාමුදුරුවෝ පෙන්වනවා නම් මිච්ඡා සංකප්ප සම්මා සංකප්ප කරන්න නම් සම්මා දිට්ඨි පුබ්බංගම වශයෙන් බලගැන්වෙන්න ඕන, සම්මා වායාම බලගැන්වෙන්න ඕන, සම්මා සති බලගැන්වෙන්න ඕන. සම්මා දිට්ඨි සම්මා වායාම සම්මා සති කියන තුන එකම යාන්ත්‍රණයක් විදිහට අනුපරිදහවන්ති අනුපරිවත්තන්ති විදිහට බලගැන්වෙන්න ඕන. අන්න එහෙම වුණොත් තමයි මිච්ඡා සංකප්ප සම්මා සංකප්ප කරන්න පුළුවන්. අනෙතන මනසාචී ප්‍රසන්නේන කල ප්‍රභවයේ වෙන්නාපු රාගය ද්වේෂය මෝහය ප්‍රභවයේ වෙන්න දුන්නේ නැහැ. ප්‍රසන්න චිත්තු මනසාචී ප්‍රසන්නේන. ඒ රාගය ද්වේෂය මෝහය බිහි වුණා නම් එහෙම අපි අර වචනයෙන් කරන අකුසල් කරන්න ඉඩකට තිබුණා. මොනවද වචනයෙන් කරන අකුසල්? ආමුසාවාචා, පරසාවාචා, පිසුනාවාචා, සම්පප්පලාප. දැන් මේ මිච්ඡා වාචා වලට මොකද වෙලා තියෙන්නේ? සම්මා වාචා. ඈ? අයෝ සිද්ධ වෙන්න බෑ. අබහු වෙන්නේ. එහෙනම් ඒ සිද්ධ වෙන්න පුළුවන් කොහොමද මිච්ඡා අකුසල් හතරට දැන් මොකද වෙලා තියෙන්නේ? අනේවට තමා කිව්වේ මුසාවාදම් පහය මුසාවාදා පටිවිරතෝ හෝති, පිසුනාවාචම් පහය පිසුනාවාචා පටිවිරතෝ හෝති, පරසාවාචම් පහය පරසාවාචා පටිවිරතෝ හෝති, සම්පප්පලාපම් පහය සම්පප්පලාපා පටිවිරතෝ හෝති. ආරති විරති පටිවිර. අනේමනම් ඒ මිච්ඡා වාචා සම්මා වාචා කරන්න අපි දැනටම සම්මා වායාම දරලද නැද්ද? මොන න්‍යායයට අනුවද? ආයන සම්මා බලගන්න. කවුද ඒකට පෙර ගමන් කරන්නේ? සම්මා දිට්ඨි පුබ්බං. අන්න දැන් එන මනසාචේ ප්‍රසන්නේන භාසෙ. ඒ රාගේ ද්වේෂේ මොහේ බුදුනා නම් අපි අර කයෙන් කරන කුසල තුන කරන්න පුළුවන්කම තිබුණා. හැබැයි දැන් ඒ මිච්ඡා වාචා බිහි වෙන්න දුන්නේ, මිච්ඡා කම්මන්ත බිහි වෙන්න දුන්නේ. එයා මිච්ඡා කම්මන්ත මොනවා කවදද පත් කරලා තින්නේ? කම්ම අන්ත කරලා තුන් දොරින්ම කර්මයේ බිහිවීම නවත්තලා. කම්ම අන්ත කර. එහෙමත් නැත්නම් පුණ්‍ය කම්ම, පාප කම්ම, ධ්‍යාන කම්ම අන්ත කර. එහෙමනම් ඒ කයෙන් කරන්න පුළුවන්කම තිබිච්ච අකුසල් තුනට දැන් මොකද වෙලා තියෙන්නේ? ඈ? අම්මා. පටිවිරතෝ. පානාතිපාතම් පහය පානාතිපාතා පටිවිරතෝ හෝ. යදින්නාදානම් පහය අදින්නාදානා පටිවිරතෝ හෝති. කාමේසු මිච්ඡාචාරම් පහය කාමේසු මිච්ඡාචාරා පටිවිරතෝ. ආරති විරති පටිවිරතෝ.
එහෙමනම් ඒ මිච්ඡා කම්මන්ත සම්මා කම්මන්ත කරන දැනට සම්මා වායාම දරලාද නැද්ද? මොන න්‍යායට අනුවද? සම්මා සති බල ගැනීම. ඒකටත් කවුද පෙරගමන් කරුවා? ඒ රාගයේ ද්වේෂයේ මොහයේ බිහි වුණා නම් අපි මේ කර්ම චක්‍රයට අහු වෙනවද නැද්ද? අහු වෙනවා. ඒ කියන්නේ අපි මිච්ඡා ආදීය වලට අහු වෙනවා. හැබැයි දැන් මිච්ඡා ආජීව මොනවද පත් කරලා තියෙන්නේ? සම්මා ආජීව ආජීව ජීවය අත්හරින්න කටයුතු කරලා කාගේ ජීවේද? කාගේ ජීවේද? කාගේ ජීවේද? රාගයේ ජීවය, ද්වේෂයේ ජීවය, මෝහයේ ජීවය. පවත්ිතං අප්පදීවං. පවත්ිතං කියන්නේ රාගයේ පැවැත්මයි, ද්වේෂයේ පැවැත්මයි, මෝහයේ පැවැත්මයි. අනේ නැද පවත්ිතං අප්පදීවං. මිච්ඡා ජීව සම්මා ජීව කරලා නම් එහෙම වෙනවා සම්මා වායාම බල ගැනීමල සම්මා සති බල ගැනීමල ඒකටත් පෙර ගමන් කරු සම්මා දිට්ඨියයි. එමතත බුදුරජාණන් කියනවා මිච්ඡා ජීවම් පහය මිච්ඡා ජීව පස්විරියතු අනේමන මනසාචේ ප්‍රසන්නේන බහසදීවා කරෝ ඒපදින්න රාගයේ ද්වේෂයේ මෝහයේ මුල් කරගෙන අපි දස කුසලයෙන් එකක්වත් සිද්ධ වෙන්න දුන්නේ ඇත්තන තමයි කුසලස්ස උපසම්පෝ දසකට එකක් වසිද්ධ වෙන්න දුන්නේ අන්න බුදුර පෙන්නලා දෙනවා එතන අපි මිච්ඡා දිට්ඨිය බලගෙන වෙන්න දුන්නද නැහැ අපි සම්මා දිට්ඨිය බලගන්න එහෙනම් මේ මිච්ඡා දිට්ඨිය මිදී නිදහස් වෙලා සම්මා දිට්ඨිය බලගන්නවන්න අපි වෑයමක් දෙන්නම දරලද නැද්ද කාගේ න්‍යායද අනුවද සම්මා සති බලගන්න. එහෙමනම් මේ මිච්ඡා දිට්ඨියට ප්‍රතිවිරුද්ධ සම්මා දිට්ඨිය බලගන්නා නම් ඒකට කවුද පෙර ගමන් කරු? සම්මා දිට්ඨියම. අන්න ඔක්කොම කලින් සම්මා දිට්ඨිය බලගන්න. එහෙනම් දැන් මගේ විග්‍රහයට අනුව සම්මා අංග කීයක් බලගන්විලද? සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති. හතක් බලගෙන. එහෙනම් සම්මා අංග හතක් බලගන්වන්න මම දැනටම චිත්ත ඒකාග්‍රතාවයක් ඇති කරගෙන අවසන්ද නැද්ද? අවසන්. අනේ නම් දැනටම අරියෝ සම්මා සමාධි බලයෙන් විලාවසන්. අනේ මන අසුරු සනක් තුල අරියෝ අට්ඨංගිකු මග්ගු බලයෙන් විලාවසන්. එකයි තිරුද පඤ්ඤා කියන ශික්ෂාව බලගෙන වෙන්න මොනවාද පූර්ණේ වෙන්න ඕන? සම්මාංග. පඤ්ඤා කියන ශික්ෂාව බලගෙන වෙන්න මොනවාද පූර්ණේ වෙන්න ඕන? සම්මාංග. සම්මා දිට්ඨි. සම්මා දිට්ඨි. සම්මා සංකප්ප. සීල කියන ශික්ෂාව පරිපූර්ණ වෙන්න මොනවාද බලගෙන වෙන්න ඕන? සම්මාංග. සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා සමාධි කියන ශික්ෂා පරිපූර්ණ වෙන්න මොනවද බලගෙන ඉන්න ඕන? සම්මාංග. සම්මා වායාම සම්මා සති සම්මා සමාධි. අනේ නත්‍රි ශික්ෂාව පරිපූර්ණ වෙන්න සතර සතිපට්ඨානේ බලගැන්විලා අවසන්.
සතර සම්මාප්පදාන බලයෙන් මිල අවසන්. සතර ඉන්ද්‍රිපාද බලයෙන් මිල අවසන්. පංච ඉන්ද්‍රිය බලයෙන් මිල අවසන්. පංච බල හේවත් බල විස්සක් බලයෙන් මිල අවසන්. ආර්ය අෂ්ටාංග මාර්ග බලයෙන් මිල අවසන්. සත්‍ය බුද්ධංග බලයෙන් මිල අවසන්. එක කෙලෙසයක් නිරෝධ කරන තැන සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මම අවසන්. ඒ රාගයේ ද්වේෂයේ මෝහයේ ඉපදුනා නම් අපි මිච්ඡාංගාටකට අහුවෙනවා. මිච්ඡා දිට්ඨි, මිච්ඡා සංකප්ප, මිච්ඡා වාචා, මිච්ඡා කම්මන්ත, මිච්ඡා ජීව, මිච්ඡා වායාම, මිච්ඡා සති, මිච්ඡා සමාධි. ඒක තමයි විග්‍රහ කළේ මනසාචේ පදු තේන බහද තීවල් කරන්නේ. නැන්දේ සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. සම්මාංගට බලගන්නවල අවශ්‍ය. ඒ රාගයේ දේශේ මොහේ ඉපදුනා නම් මේ පංචස්කන්ධයේ උපාදානය කර ගැනීම සාරයි කියලා අර සංසාර දික්කියට අපි අහු වෙනවද නැද්ද? අහු වෙනවා. හැබැයි දැන් එහෙනම් පංචස්කන්ධ උපාදානය සාරයි කියන දැක්මට දැන් වෙලා තියෙන්නේ. ඒක නෙවෙයි. සක්කායෝ කියන්නේ පංච උපාදානස්කන්ධයයි. එන පංච උපාදානස්කන්ධේ සාරය කියන දෙකම තමයි සක්කාය දිට්ඨිය කියන්නේ. එහෙනම් දැන් සක්කාය දිට්ඨිය මොකද වෙලා තියෙන්නේ? කැඩිලා අවසන්. ප්‍රතිපදාව තුල සක්කාය දිට්ඨිය කැඩිලා අවසන්. ඒ රාගයේ ද්වේෂයේ මොහේ ඉපදුනා නම් අන්න අපි අපේ විඥාන චිත්තේ කිලිටියු කැමැත්තට ඉඩ දුන්නා වෙනවා. පටිච්ච වෙනවානේ. අනේ නවිඥාන චිත්තේ කිලිටු කැමැත්තට ඉඳ දුන්නා වෙනවා. තරාගයේ දේශේ මොහේ පුදින්න දුන්නා නම් පංචස්කන්ධ උපාදාන කරගෙන දුන්නා නම්. හැබැයි දැන් මේ විඥාන චිත්තේ කිලිටු කැමැත්තට මොකද වෙලා තියෙන්නේ? ඒ කැමැත්තට ඉඩ දෙන්නේ නැතුව අපි පිරිසිදු කැමැත්තක් බලගන්නවා. එන විඥාන චිත්තේ කිලිටු කැමැත්තට ප්‍රතිවිරුද්ධව කටයුතු කරලා ආශා පුදිය කිව අනිත්‍යයි සුඛයි අත්තයි කියලා මම බාබින ගොනේ අපි අනිත්‍යයි දුක්ඛයි අනත්තයි කියලා මයින්නවා. ආශා පුදිය කිව ප්‍රියයි කියලා බෙන්දියන අපි කිව අපි අසුබේ වඩනවා. ආශා පුදිය කිව ද්වේෂයෙන් ගැටියන අපි කිව මෛත්‍රිය වඩනවා. විඥාන චිත්තේ කිලිටු කැමැත්ත තැදිලා විචිකිච්ඡිතාව තැදිලා අවසන්. අනේන මනසාචේ ප්‍රසන්නේන භාසසීවා කරෝතිවා. ඒ උපදින්නාපු කෙලෙස් මුල් කරගෙන අපි දස කුසලයෙන්ම පටිවිරතෝ සීලේ පිහිටියා. එවත් අරියකාන්ත සීලේ පිහිටියා. අන්න සුතවත් අරිය ශ්‍රාවකයා අරියකාන්ත සීලේ දැක්කා. අන්න එහෙමනම් සිල්වත් පරම ආහාරය කරගෙන ඉඳීම සීලබ්බත පරාමාස දෙරිලා අවසන්. අන්න ප්‍රතිපදාව බලගෙන නොවනං සක්කාය දිට්ඨි විචිකිච්ඡිතා සීලබ්බත පරාමාස කියන දිට්ඨි සංයෝජන තුන දැනටම කැඩිලා අවසන්. අරියෝ අට්ටංගිකෝ මග්ගෝ බලගෙන විලාවසන්. අන්න බුදක්ිනවා තමාතුල මෙන්න මේ ආකාරයට මෙන්න මේ විග්‍රහය ආකාරයට තමාතුල ආර්ය අෂ්ටාංගික මාර්ගයේ බලගෙන ඔබව හුදකිනවා. දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය තමා බලගෙන ඔබව දකිනවා. අනෙන් අපුඩ ගෝචර වෙනවා. සමුදය බිහි වෙන්නයි ආවි. හැබැයි මම සමුදය නිරෝධ අන්න නිරෝධ සත්‍යයක් ගෝචරයි සමුදය සත්‍යයක් ගෝචරයි. ඒ වගේම දැන් ඔහුට ගෝචරයි මෙච්චර කාලයක් මම සමුදේ බිහි වෙන්න දීලා දුක උදා. හැබැයි දැන් ආ
duke ek duke kin nidas o chatuari satya dekala avasan ekati roda ane ran roda kinawa meka tamai dukkha nirodha gamini satya oh jatuh hari satya dekala ek sapi wadanne anusati hatarai metta anusati asubhanusati samathiyan vasena vipassana vasena marana anusati e pratipalaya buddha anusati ita buddha udiya dina artha kadana mokadda me vipassana va kiyanne kiyala anicchato anupassana tena vipassana dukkhato anupassana tena vipassana අනත්තතු අනුපස්සනට්ඨේන විපස්සන. එතකොට අනිච්ච දුක්ඛ අනත්ත මෙහෙ කරලා තමයි නිච්ච සුඛත් භාවය උදුරන්න පුළුවන්. අනේමනම් ඒ අපි අසුභේ වැඩුවනම්, මෛත්‍රී වැඩුවනම්, ඊට යටින් දින මොහේට අනිච්ච දුක්ඛ අනත්ත මෙහෙ කළා නම්, එතනද සමත විපස්සනාවසෙන් වැඩුවනම්, අනේ උපදින්නා කුරාග බීජේ, දේශ බීජේ, මෝහ බීජේ අපි උදුරලා අවසන්. බුද්ධානුස්සති පූර්ණය වෙලා අවසන්. සමුදේ නිරෝධ වෙලා අවසන් පංචස්කන්ධ උපාදානයේ මිදී නිදහස් වෙලා අවසන් අපි වඩන්නේ අනුස්සති හතර තුනක් වඩනකොට එකක් පූර්ණය වෙන්න ඕන වඩන්නේ අනුස්සති හතරයි ඒ වුණාට ඒ හතර තුල තව අනුස්සති හයක් පූර්ණය වෙනවා පූර්ණය ඒකයි තේරුම් ගන්න අපි හොඩන්නේ මෙත්තාංශ අතුබන්ත මරණසුනි බුද්ධාංශුති දැන් අපි තේරුම් ගන්න ඒ රාග දේශ මොහ සම්බන්ධයක් ඇති වෙන්නයි ආවේ සම්බන්ධය ඇති වෙන්න දුන්නද නැහැ අන්නේ නැගි සම්බන්ධය මොකද කලේ දැන් අපි ඇති වෙන්න ගිය සම්බන්ධය කැඩුවා රාග ද්වේෂ මොහ සම්බන්ධයක් ඇති වෙන්නයි ගිය එක කැඩුවා සං බන්ධය කැඩුවා සං ගසා බින්ද දෙමුවා ඒ රාග ද්වේෂ මොහ සම්බන්ධය ගසා බින්ද දෙමුවා ඒකට තමයි කිව්වේ සං चार एक रूपावचर एक रूपावचर चार සංගම් කරනකොට චර නන් වෙන එනි වෙඩි පිළ ඒ සංගම් කළේ නෑ දුකෙන් නිදා ඒ සංගම් කළේ ඇතිවෙන දේ තිබුණ සම්බන්ධ राग देश मोह संसार संबंध कामावचर अरूपावचर रूपावचर चरभव नति करमी दुःख निरोधगामी पटिपदावे गमन अनिच्च दुःख
බුදුහාමුදුරුව හොයාගත්තු ධර්මය හේවත් හේතුඵල ධර්මයි. අන්නේනම් හේතුඵල ධර්මයට බහා ගලපා බලමින් ණය විනයට සසඳා බලමින් ධම්මං ක්‍රියාකාරකම්. කාමාවචර රූපාවචර අරූපාවචර සමබව නැති කරමින් දුක්ඛ නිරෝධගාමී පටිපදාවේ ගමන් කරමින්. එනනම් මේ හේතුඵල ධර්මයේ භාවිතය කළ සංඝං කළාන මොකද උදා කරගෙන තව ඕන අවසන් ප්‍රතිඵලය ඈ ආ බුදුහාර කියන වැඩක් කරන්න කියලා අපි සබ්බ පාප පස්සා කරණං කුසලස්ස උපසම්පද සචිත්ත පරියෝදපණං ඊතම් බුද්ධං සාසනං ආ ඒකයන් සාසනං බහුදුරා දමන්න කියලා කිව්වා. අනේ උපදින්නාපු රාග භවෝ ద్వේෂ භවෝ මෝහ භවෝ උදුරා දමමින් කාමාවචර රූපාවචර අරූපාවචර ඡර භව නැති කරමින් දුක්ඛ නිරෝධගාමී පටිපදාවේ ගමන් කරන. අනේ බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි හේවත් ප්‍රසන්න චිත්තෝ බුද්ධං ච ධම්මං ච සංඝං ච සරණං ගච්ඡාමි. අපි කියවනේ ආරාම පූජාවට වඩා ආනිසංස වැඩි මොනා කළාමද කියලා. ප්‍රසන්න චිත්තෝ බුද්ධං ච ධම්මං ච සංඝං ච සරණං ගච්ඡාමි. අන්නේ නැගිට අපි දැන් තේරුම් ගන්න ඕන අපි වැඩන්නේ අනුසුති හතරයි. අන්න සංඝාසුති පූර්ණේ වෙලා ධම්මාසුති පූර්ණේ වෙලා බුද්ධාන්ති පහ පූර්ණේ වෙලා අන්නේ දර මනසාවචේ ප්‍රසන්න වෙන බහසුදීවා කරෝතිවා දසාකුණ එකක් පස්සෙ සිද්ධ වෙන්න දුන්නේ නැහැ. අරිය කාන්ත සීලය බලගෙන විලා අවසන් සීලාන්ති පූර්ණේ වෙලා අවසන්. අන්න ප්‍රථම වතාවට පැවැත්මට එහා ගියා පැවැත්මින් පැන්නා. අන්න ප්‍රථම වතාවට දුවතාවය දැක්කා දුවතා අනුස්සති පූර්ණේ වෙලා අවසන්. අන්න රාගේ ද්වේෂේ මොහය අතහැරියා පංචස්කන්ධ උපාදානෙ අතහැරියා චාගෝ කඩනිසග්ගෝ බුත්තියනාලයෝ චාග අනුස්සති පූර්ණේ වෙලා අවසන්. ආනපාන සති සමාධි පූර්ණේ වෙලා අවසන්. අනුස්සති 10ක් පූර්ණේ වෙලා අවසන්. එක කෙලෙසයක් නිරෝධ කරන අනේතර පංචේන්ද්‍රිය බලයෙන් විලා අවසන් වැඩේ වුණා නම් බල 20ක් බලයෙන් විලා අවසන්. සද්ධා ඉන්ද්‍රිය බල ගන්නන්න නම් ඔක්කොම කලින් කල්යාණ මිත්‍රයෙක් මුණ ගැහිලා තියෙන්න ඕන සද්ධර්මයේ ශ්‍රවණය කරලා තියෙන්න ඕන. අන්න එහෙම වුණොත් තමයි මේ යෝනිසෝමනසිකාරයේ බලගන්නුනේ. එහෙම වුණොත් තමයි ධම්මානුදම ප්‍රතිපදා බලගන්නුනේ. අන්න ඒවදම සද්ධා ඉන්ද්‍රිය බලගැන්වීමට පූර්ණ වෙන්න ඕන බල. අන්න එන විරිය ඉන්ද්‍රිය පූර්ණ වෙන්න බලගැන්වෙන්න ඕන බල. සතර සම්මප්පදානයි සතර ඉන්ද්‍රිපාදයි එකට බලගන්නන්න ඕන. එතකොට තමයි විරිය ඉන්ද්‍රිය බලගැන්වීමට අවශ්‍ය බල හතර බලගැන්වෙන්නේ. සති ඉන්ද්‍රිය අර අනුපදී ඇහිලා අන්න සෝතංච පටිච්ච සද්දේච උප්පජ්ජති සෝත විඥානත් ඉන්න සංගති පස්සෝ සම්පස්සජ වේදනා වේදනා පච්චය පටික ඒ යාන්ත්‍රණය බලයෙන් වෙන්නයි ගියේ. ඒ කායේ කාය බලයෙන් වෙන්නයි ගියා. ඒක කැඩුවා. අන්න කායේ කාය අනුපස්සී විහෙරති. ඒ රාගයේ දේශේ මොහේ කුදුනාන අභ්‍යාංශ වේදනාවට අහු වෙනවා. අන්න දැන් වේදනා සු වේදනා අනුපස්සී විහෙරති. දැන් සිත වෙනවා මනසාගේ පදුත් වෙනවා. දැන් චින්තේ චින්තාන පස්සේ විරති පූර්ණ වේලා අවසන්. පංචස්කන්ධ උපාදානෙ මිදී දහස් වේලා අවසන්. සතර සතිපට්ඨානෙ බලගෙන විලා අවසන්. අපි දන්නේ උඩේ අසුරතනක් කාම කාල පරාසයේ තුල අපි ධ්‍යාන හතර හරහා ගමන් කරලා අවසන්.
මෙන්න මේ බල 16කට බල ගැන්විච්ච නිසායි චතුරාර්ය සත්‍ය දකින්න පුළුවන් උනි. අනේන පංච ඉන්ද්‍රිය පංච බල හේවත් බල 20ක් මේ ඔක්කොම එකට බල ගැන්වෙන්න ඕන. ඒකට කියුවේ ඉන්ද්‍රියානම් ඒක රසට්ටේන භාවනා කිය. මේකට කියනවා අනතිවත්තනට්ඨේන භාවනා කියලා. උදාහරණයක්ුත් දීලා තියෙනවා. ලෑල්ලක් තියනවලු ඇණයක් ගහන. අපි හිතමු ලී ඇණයක්. ලී ඇණ කියන එකේ අර හිසක් නැහැ, ඔළුවක් නැහැ. අනේ බුදුහාමුදුර අහනවා කොහොමද මේ වඩුවා මේ ලෑල්ලේ මේ ඇණේ පන්නන්නේ කියලා. මොකද කරන්නේ වඩුවා මේ ලෑල්ලේ මේ ඇණේ පන්නන්නේ? මේකට කියනවා අනතිවත්තනට්ඨේන භාවනා කියලා. අන ද්වේෂය තමයි ලොකු යන්නේ, පොඩි යන්නේ තමයි මෛත්‍රිය, රාගය තමයි ලොකු යන්නේ, පොඩි යන්නේ තමයි අසුභය, නිත්‍ය සුගත භාවය තමයි ලොකු යන්නේ, පොඩි යන්නේ තමයි අනිත්‍ය දුක්ඛානත්ත. ඒකයි උදාහරණ. යමෙක් යම් භාවනාවක් කරයිද පෙන්වන්න ඕන ලොකු යන්නේ සහ පොඩි යන්නේ. ඉන්ද්‍රියානම් ඒක රසට්ඨේන භාවනා පෙන්වන්න ඕනේ. භාවනාව තුළ කොහොමද මේ බල 20කට බල ගැන්වෙන්නේ කියලා පෙන්වන්න ඕන. ලොකු වෙන්නේ පොඩි වෙන්නේ පෙන්වන්න ඕන. අනතිවත්තනට්ඨේන භාවනා පෙන්වන්න ඕන. සතර සම්මාප්පදාන සතර ඉද්ධපාදයකට බල ගැන්වෙන්නේ පෙන්වන්න ඕන. වෙන කිසිම භාවනා ක්‍රමයකින් සතර සම්මප්පදානයි සතර ඉන්ද්‍රිපාදයි එකට බලගැන්වෙන ක්‍රමයක් පෙන්වන්න බෑ. විරිය ඉන්ද්‍රිය බලගැන්වීමට අවශ්‍ය බල හතර බලගැන්වෙන ආකාරය ලෝකයේ වෙන කිසිම භාවනාවකින් පෙන්වන්න බෑ. එතනම රාගයට ප්‍රතිවිරුද්ධව අසුභය වඩන්න නැතුව, ද්වේෂයට ප්‍රතිවිරුද්ධව මෛත්‍රිය වඩන්න නැතුව, මෝහයට ප්‍රතිවිරුද්ධව අනිත්‍ය දුක්ඛ අනාත්ත එතන බිහි වෙන්න එන සමුදයට ප්‍රතිවිරුද්ධව වඩන්න නැතුව. ඒක වෙන්නන්න බෑ. ඒක නිසා ඔය ආස්වාද ප්‍රාස්වාද කරන්න ගියාට, හුලං ගහන්න ගියාට, වෙන භාවනා කරන්න ගියාට එයාට ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අසුරකින් බලගන්නට වෙන්නන්න බෑ. පංච ඉන්ද්‍රිය පංච බල බල 20ක් එකට බල ගැන්වෙන්නට වෙන්නන්න බෑ. ඉන්ද්‍රියයන් ඒක රසට වෙන භාවනා වෙන්නන්න බෑ. අනදිවත්තනට වෙන භාවනා වෙන්නන්න බෑ. අනදම් දුර අපිට පෙන්නනවා අපි අසුර සංස්කලම් කාල පරාසය තුල ධ්‍යාන හතර හරහා ගමන් කරලා අවසන් කියලා. අපි බලමු එහෙමනම් රාගයට ද්වේෂයට මෝහයට ප්‍රතිවිරුද්ධව අපි අසුභය එක්ක මෛත්‍රිය එක්ක අනිත්‍ය දුක්ඛන්ත වඩන්න පටන් ගත්තනම් කොහොමද අපි මේ ධ්‍යාන හතර හරහා ගමන් කරන්නේ කියලා. අන්නර ද්වේෂය උපදින්න යාවේ. අන්න දැන් අපි මොකද කරන්න පටන් ගත්තේ? මෛත්‍රිය කරන්න වඩම් පටන් ගත්තා. ඒ ගමන්ම ඒ නිත්‍ය සුගත භාවයට ප්‍රතිවිරුද්ධව අනිත්‍ය දුක්ඛානත්ත මෙනෙහි කරන්න පටන් ගත්තා. අන්න එහෙමනම් බුදුහාමුදුරුවෝ වෙනවා
අපි එතන ප්‍රථම ධ්‍යානයට ඇතුල් වෙන්න පටන් ගන්නවා. අන්න ප්‍රථම ධ්‍යානෙ විග්‍රහ කරනවා. ඉද බික්ඛු විවිච්ඡේව කාමේහි. වි කියන්නේ වෙන් වෙනවා. ඊළඟ වි විකෘති ඉච්ඡ කැමැත්ත. කාමයට තියෙන විකෘති වූ කැමැත්තෙන් වෙන් වෙනවා. අපි උපදින්න රාගයට දේශේන වල ප්‍රතිවිරුද්ධව සතරගම රාගයෙන් පටන් ගත්තනම් අන්නේ පටන් ගන්න මොහොතේම අපේ අසගණනාසය දිවකය කියන ස්පර්ශ ආයතන පහෙන් ඒ කාමයට තියෙන විකෘති වූ කැමැත්තෙන් වෙන් වෙන. ඒ විතරක් නෙමෙයි විවිච්ඡ අකුසලේ ඉදන්නේ. ඒ රාගයේ දේශේම ඔය අන්න අකුසල ධර්ම උපදින්න පුදින්න යන්නේ අන්න අපි ප්‍රතිවිරුද්ධ ක්‍රියා කරනවා. අන්නේ නම් අකුසල ධර්මයට තියෙන විකෘති වූ කැමැත්තෙන් වින් වෙන. අපි මෛත්‍රිය වඩනවා, අසුභය වඩනවා, එක්ක අනිත්‍ය දුක්ඛ අනාත්ම නිහ කරනවා කියන්නේ අන්න ඒක තමයි සවිතක්කං සවිතා. අන්නෙතන ඒ රාගය ද්වේෂය මොහොය උපදිනා නම් අර සෝතංච එක්වර සෝතංච පටිච්ච සද්දේච උප්පජ්ජති සෝත විඥාන තින්න සංගති පස්ව සම්පස්සජා වේදනා වේදන පත්‍ය පටිග අන්නේ යාන්ත්‍රණේ කායේ කාය බලයෙන් වෙන්නයි කී. අපි දැන් කායේ කාය අනුපස්සී විහෙරදි කරන්න පටන් ගත්තා. අන්නේක තමයි කියන්නේ විවේකාය කියේ. විවේකේ කිය ඒ වේගයක් ජනිත වෙන වේමත්තතාවයක් ජනිත වෙන විකෘති ක්‍රියාවලියෙන් වෙන් වුණා. අනෙතන විවේකජං අනෙතන පීති සුඛං පීති සුඛේති වෙනවා. දන්නේම නැහැ. අන්නේ අවස්ථාව තමයි පඨමං ධ්‍යානං ප්‍රථම දවාහෙරි උපසම්පජ්ජ විහෙර. උප කියන්නේ අපකබවි සංකේන රාගයේ දේසේ මොහේ පජ්ජ ප්‍රාහණය කිරීමට ඒ පිළ මහරා සිතේ උපදින වැරදීන් මිදී නිදහස් වීමට ක්‍රියා කර. ඒක තේරුම් ගන්න. අපි දැන් මේ පඨම ධානයේ ඊළඟට යන කොහටද? ဒုတိය ධානයේට දානවා. නොදෙනවක්ම තတိය ධානයේට යනවා. එතනින් එහා චතුත්ථ ධානයට යනවා. අපි දන්නේම නැහැ. උපේක්ෂා සිතට ගිහිල්ලා ධාන හතරෙන් එළියට ඒකින්සා අපි ධාන වැඩුවේ නැහැ. ඒ වුණාට ඉතින් අපි මේ අනුගමනය කරන ක්‍රමවේදය තුල ධාන නික වැඩෙන අපි නොදැනුවත්වම ධාන වඩන්න පුරුදු වෙනවා. හැබැයි අසුරුසනක් තරම් කාලයකට. ඒක නිසා ධ්‍යාන උපාදානය කරගන්න තරම් වෙලාවක් අපිට නැහැ. ඒ ආස්වාදයට අහුවෙන්න තරම් වෙලාවක් අපිට අනිත් එකක්ද ධ්‍යාන වලින් ඉස්පලෙකු. අපිට අවශ්‍ය රාගෙන් ද්වේෂයෙන් මෝහයෙන් මිදී නිදහස් වෙලා චතුරාර්ය සත්‍ය දකින්න. ඒකයි තේරුම් ගන්න. අන්න අපි තේරුම් ගන්න ඕන. එක කෙලෙසයක් නිරෝධ කරන තැන සතර සතිපට්ඨානේ බලගෙන යනවා, සතර ඉන්ද්‍රිපාදේ බලගෙන යනවා, සතර සම්මප්පදානේ බලගෙන යනවා, පංච ඉන්ද්‍රිය බලගෙන යනවා, පංච බලහෙවත් බල 20ක් බලගෙන යනවා, ආර්ය අෂ්ටාංගික මාර්ගයේ බලගෙන යනවා. නොදැනුවත්වම ඔහු මේ චතුරාර්ය සත්‍ය දැක්කනම් මෙන්න මේ කියාපු කතාන්දරය ඔහුට ගෝචරයි. කියන්නේ ඔහුට දැනටම ධම්ම විච්ඡය සබ්බොජ්ජංගය බලගෙන නැත්තම් මේ ගෝචර වෙන්නේ සත්බුජ්ජංගත් බලගෙන. මෙන්න මේ දුක්ඛ නිරෝධගාමී පටිපදාව දිගින් දිගට අනුගමනය කරනවා නම් අන්න මේ අට ඉක්මවා ගිහිල්ලා අපි සම්මා ඥානං බලගෙන වෙනවා.
බුද්ධ ඥාන බල ගැනීම දැන් තම කොටස බල ගැනීම දවසම පූර්ණණය වෙනවා අනේ නවවෙනි අංගය යනවා එතනින් එහාට ගිහිල්ලා සම්මා විමුක්තියටපත් වෙනවා විජ්ජා විමුක්තියටපත් වෙනවා සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම පරිපූර්ණ කරගන්න එකයි තියෙනවා ඒක නිසා අපිට කරන්න තියෙන්නේ බොහොම පොඩි වැඩක් මොකද අපි දැනටත් කරන්නේ බොහොම පොඩි වැඩක් රාගය උපදිනවා දේශය උපදිනවා මෝහය උපදිනවා අසුරු දැනකින් අන්න අර කර්ම චක්‍රය කියන යාන්ත්‍රණයට අහු අපිට මෙතන කරන්න කියන්නේ බොහොම පොඩි වැඩක් ඒ සතර ගමඨා සමත විපස්සනා වශයෙන් වඩන්න ගත කරන්න ඕනේ කාල පරාසය බොහොම අඩුයි අන්නේ අසුරු සනක් තරම් කාල පරාසයක් තුල මෙන්න මේ යාන්ත්‍රණය බල ගැනීම අන්නේක තේරුම් ගන්නකො ඒක නිසා අන්නේ අපි දැන් දැක්ක දෙපැත්ත තුන් පැත්ත හතර පැත්ත සබ්දවාදීව මේ චතුරාර්ය සත්‍ය අර්ථකථන දීලා තියෙනවා අන්න විග්‍රහ කරනවා දුක්කස් දුක කියන්නේ මොකද්ද? සංතාපට්ටු සංතාප රාගයෙන් දේසේ මොහයෙන් පස්සෙනවා දෙවෙනවා දෙවෙනවා පිච්චෙනවා සංතාපර්ථය බීනනට්ටු පේනාර්ථයයි සංකත හදා ගන්නවා සංකතට්ටු විපරිණාමට්ටු පරිඤ්ඤට්ටු පිරි අපිරි ලෙස ගන්න එම ගන්න තාක් කල් දුක ඇතිවෙනවා අන්න පිරි අපිරි සිඳින්න ඕන සමුදේ කියන්නේ ආයු නට්ටුව හතර ගමන දික් කරනවා ආයුෂ දික් කරනවා නිදානට්ටුව දුකට නිදානෙයි පැවැත්මට නිදානෙයි සංයෝගට්ටුව අසංජස සංයෝජන සකස් කරනවා සමුදේ බිහිවන වාරයක් පාසා එක පරිබෝධයක් රෝගයක් ප්‍රහාණය කරන්න ඕන දේ සමුදියේ මෙන්න මේ සම්බන්ධය පහනට්ටු අනේකට මෙන්න මේ ප්‍රතිපදාව අනුගමනය කරන්න ඕන නියානට්ටු අර නිකාමලාභී අකිච්චලාභී අකිසරලාභී මේ රාගීට දේශයට මොහොත ප්‍රතිවිරුද්ධ ක්‍රියා කරන්න ඕන යම් ධර්මයක් භාවිතා කරන්න ඕන හේතුට්ටු අර දුක උදා කරලා දෙන හේතු බිහි කරන හේතු ජනිත කරන්න ඕන. ඒවත් හේතු භංග කරන්න ඕන. දසනට්ටු තමාගේ දැක්මක් ඇති වෙන්න ඕන මේකට. අර මිච්ඡා දිට්ඨිය මිදී නිදහස් වෙන්න ඕන. මේ රාගයෙන් ද්වේෂයෙන් මොහයෙන් මිදී නිදහස් වෙ හැකි කියලා අපිට බලගන්න ගන්න ඕන. ආදිපත්තට්ටි යම් මේ තමාගේ ප්‍රතිපදාව අනුගමනය කරනවා නම් ඒකේ අධිපතියෙක් වෙන්න ඕන, දක්ෂයෙක් වෙන්න ඕන. භාවනට්ටු අන්න එක තමයි භාවිතා කරන අර්ථය කියලා කියන්නේ භාවනා අන්න එමන නිරෝධය සාක්ෂාත් කරගන්න පුළුවන් නිස්සරණට්ටුවා නිස්තරණ තරණම් කරන්න පුළුවන් විවේකට්ටු විවේකාය අසංකතට්ටු රාගයේ ද්වේෂයේ මොහේ මත්කියේ මිදී නිදහස් වෙන්න පුළුවන් අමතට්ටු සච්චිකිරියට්ටු නිරෝධය තමයි සාක්ෂාත් කරගන්න ඕනේ අන්න බුදුහාම දේශනා කරනවා අභිඤ්ඤයං අභිඤ්ඤාතං පරිඤ්ඤයං පරිඤ්ඤා ඒකට නම් පහතබ්බංච පරිඤ්ඤ ප්‍රහාණය කරන්න නම් භාවේතබ්බංච භාවිතං අන්න එහෙමනම් සච්චිකාතබ්බංච සච්චි ඒක නිසා අන්නේ නම් මේ සුතවත් අරිය ශ්‍රාවකයා සතුවාරී සත්‍ය දකිනවා අන්න දැන් හුට බුදුර වෙනවා බාහිරේ සරණ නැත් හේතු සකස් කරන්න තමයි විදුරන්න පුළුවනොත් තමයි අත්ථ දීපා විහරත අත්ථ සරණ අනන්‍ය සරණ තමාගේ විකෘති ස්වභාවයෙන් තමාම විදී නිදහස් වෙන සරණ
Eka kiwala atta patilabam pahan duvidenam vadami sevitabbam piyasevitabbam. Tamage vipruti sabhaya marando na. Prakruti sabhaya abhivardhane karagando na. Eka danan dhamma dipa dhamma sarana ananya sarana. Tamata tamage saranat nati venava. Menna me dharmaya bhavita karanni ananya sarana. Ekinsa me chattu ariya satya kiyana parama satya pasak kota addaka gata haki addaka gata yutu annemana gochara wenawa mano pubbangama dhamma eka satya mechchara dawas kale mano pubbangama dhamma mano setta mano me amasaje padutte ena bahati wa karu. Hebei dama yandranaya wenas mano pubbangama dhamma mano setta mano meya manasacce vasanneena bahasati ane hema nam ohu me chatuvari satya pasak kota addaka ganeeme suwaya vini nibbana suwaya raga bemmen dvesa bemmen moha bemmen midi nidahas vime suwaya. Me chattu ari sancha kina parama satya pasak kota addaka ganeeme suwaya anavajja sugaya ana huderum gannawa me avidyaven midi nidahas viya anu margaya dakwa na meka tama dukhin midi nidahas wenna tiyena anne namo pratipadawa dakinawa. Kisah ini Buddha desana, mereka benda-benda Buddha-Buddha, prarthana kara-kara, yagnya kara-kara, indah deh. Aku tu kan, aha indah deh, kutne. Mereka keparat, deparat, agat tanam muka deh kerando ne kiela. Mira kara kerando ne beli. Keparat, deparat, tumparat, kiting aha lagu itu renetan. Itu ini hari dengan kita nama hari kita. Gua cerewi dek ni lah. Kerando ni muka dek. Itu nama hari gua cerewi kerando ni muka dek bang kerando ni kini. Jadi ni mana? Mang muka dek prayogik kerando. Orno kai ahala denagan. Ida pasai kai ting kerando. Jadi keranda beda kugan nanti keranda beda. Eka bidwar desa kami ke bahavita ay bahuli kata ay bahavita ay bahuli kata ay. Mereka digin dekat bahavita kerana orang koi ham boh mohota ke kele esya kiti rena wa. Esya lu karma karena purne keragena tiena wa na. Ani dah kita dua hari kat sana. Ekzam ini dukkha vetne adat midi nidahas viye. Obat dukkim midi nidahas viye me sebe uemana waktiye na. Ekati. Ane nambah hari saranat. Abi dinan modan. Abi kita baru mengkomentari siapa yang tertutup pada hati rupa pada budha amdu, siapa rupa ting bingkara keran. Kita apa terungkan, nalar pada ekamek saranai. Mereka tu ekam saran. Kita mereka loko kerla gahagan lagi dulu. Ekam saran. Ekam sarana arya ashtangika marga. Sitta vata chandhi sambadam punya sambadam
Sabbīrīra anumodantu sabda sampatti siddhiyā yettāvatā jammehi sambandham puṇya sampadam sabbī bhūtā anumodantu sabda sampatti siddhiyā yettāvatā jammehi sambandham puṇya sampadam Sabbi satta anumodantu sabba sampatti siddhiyā Inami yati namodo sukhita huntu jātayo Inami yati namodo sukhita huntu jātayo Inami yati namodo sukhita huntu jātayo Dalam kau kalpana keragangan tamu jadi tiup punya bal sama agam jawab ni raga desa mau situ beri sama agam ini miri ini dah sesuatu tamu ini masih tiup punya satan sama agam jawab mitra asub anik ceduk kanat tayan arumun waktu keragangan ini samudaya itu na jaman nirud keragangan ini yang adis kani kau dan lagi na ini na punya kami na kita gata lagi lah samudaya nirud keragangan ini mata adis kani apa itu keragangan Imina punya kami ne mani kal samagmo satan samagmo tu ya nibbana pattiya Lehama kenikma nidukketwa nirogi vetwa supatitwa chattu ariya satya dharmayama pasak kota addaka ganitwa sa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 s